මේ වෑයම මේ උත්සාහය සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් උන්වහන්සේගේ ජීවිතය කැප කරලා ඉවරයි. නේ බලන්නකො මේ කාත් කවුරුවත් නැති මේ තැනකනේ තනියම පන්සලක් හදනවා කියන්නේ. පින්නතුනි අරුමේ ආශ්චර්ය මොකද්ද? හදන්නේ පන්සලක්නේ. කවදා හරි සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය වෙනුවෙන් උන්වහන්සේගේ කොටස ඔය කරන්නේ. මෙතන මෙහෙම සිරිසුගත හාමුදුරුව පන්සලක් හදන්න අදහස් නොකරන්න මෙතන බණක් කියවේද? පින්නතුනි මේ සියලු දෙනාම අද එක්කහුව වෙලා සාදු කියලා අදිෂ්ඨාන කරන්නේ. පින්නතුනි නියතයි. අනාගතේ සම්බුද්ධ ශාසනයට රටට ලෝකයට වැඩදායි බෞද්ධ මධ්‍යස්ථානයක පෙර සුබ ලකුණු පහළ වෙන්නේ. සියලු දෙනාම සාදුකාරයක් දීලා අපි ප්‍රාර්ථනා කරමු, ආශිර්වාද කරමු. මේ විහාරස්ථානයේ දිනෙන් දින දියුණු වේවා සාදු කියලා පතන්. පින්නතුනි මිනිස්සු විදිහට මේ ලෝකේ ඉපදිලා ඉන්නකොට ජීවත් වෙනකොට ටිකක් ඔය පාලනය කරගන්න අමාරු, පාලනය කරගන්න අපහසු ඉන්ද්‍රියක් තමයි අපේ හිත කියලා කියන්නේ. මේ ඉන්ද්‍රිය පාලනය කරගන්න පුළුවන් වෙනවා නම් මේ හිත කොච්චර පින්නතුනේ දැන් මෙව්ව කියනකොටත් මොන දේවල් හිතුනද ඇත්තන්ට? මේ ටිකට නොහිතෙච්ච එකක් තියෙනවා. හරි ඉක්මනින් දුර ගමන් යනවනේ නේ. බලන්නකො වෙනස් වෙන විදිහ. ඔය අහලා තියෙනවනේ අර සංඝරක්කිත හාමුදුරුවන්ගේ කතා. ගැහුවනේ වටාත්තෙන් ලොකු හාමුදුරුවන්ට ඔළුවට. මම බොහොම කෙටියෙන් කියන්නේ. හිතේ හැටි. පින්නතුනේ හරි අපූර්ව චීවරයක් හම්බෙනවා. ගිහින් දෙනවා ලොකු හාමුදුරුවන්ට. ලොකු හාමුදුරුව එපා කිව්වා. උන්වහන්සේට තියෙන හින්දා. මේකට පොඩි හාරුන්ගේ හිත සවුත් වුණා. ලොකු හාරුන්ට සල්ලත්තෙන් හුලං පවන් ගහනකොට මේක තරහෙන් කල්පනා කරා සිවුරු ඇරලා යන්න ඕනේ. ජීවිතේටවත් කරන්න බැරි දේවල් කීපාරක් හිතලා තියෙනවා. කියලා නැද්ද ඉදකින් මැරලවත් යන්නේ නැහැ නේ කියලා. කොච්චරවත් ඕනෑ වුණත් අකමැත්තෙන් හරි කියලා නැද්ද? ඔය කියනව නේද කොහේ හරි ගිහිල්ලා නිදහසේ ඉන්න තිබ්බනම් හොඳයි කියලා. ඒ හිත කියන ඒවා පින්නතුනේ. කරන්න පුළුවන්ද? මේ මනෝ ලෝකවලට අරගෙන යන්න මෙච්චර කාලයක් අපි සෞතු කරා නම් සෞතු කරේ කවුද? හිත නෙමෙයිද? මේ හිතන දේනේ පින්නතුනේ. පවන් ගහ ඉන්නකොට මතක් වෙනවා සිවුරු ඇරලා ගිහිල්ලා කසාත බඳිනවා. දරුවෝ හදනවා. ඔය එළු හරක් බලන ඒවත් මතක් වෙනවා. එකපාර මතක් වෙනවා ලොකු හාමුදුරුව බලන්න යනවා කරත්තේ බිරිඳත් එක්ක. දැන් මේ පවන් ගහන ගමන් හිතෙන්නේ ඌ. යනකොට දරුවත් එක්ක පන්සලට යනවා දැන්. කොහොම හරි අර දරුවා වැටෙන්න ඇති බිරිඳ ඇති. මේ හිතෙන් හැබැයි එහෙම නෙමෙයි. හරකට ගහන කෝට්ට අතේ තිබ්බේ. හිතන්න දෙන්නේ ගෑණි දරුවා වැට්ටුවොත් එහෙම මෙහෙමයි දෙන්නේ කියලා ටොං ගාලා ඇතෑරියා. කාටද ගැහුවේ? මොකෙන්ද ගැහුවේ? ඔය බලන්නකො පින්නතුනේ හිතේ හැටි.
සමහරු ඉන්නව නේද අර හිතට මොකක් හරි ආපුවාම ඒක කරන්න ඕන කියලා හිතාගෙන ඉන්නේ. අර හිතුණු සැනින් කරන්න ඕන විශේෂයෙන් ওই ප්‍රශ්නේ තියෙන දරුවන්ට. මොකක් හරි හිතුණොත් ගන්නම ඕනේ. හිතුණොත් කරන්නම ඕනේ. ඔය හිතන හැම එකක්ම ක්‍රියාවට නංවන්න යනකොට තමයි ගැටලු ඇති වෙන්නේ. මේ හිතන එක කොච්චර බරපතලද කියනවනම් අසුබ විදිහට අර නේ ෆැන්ටසි ලෝකවලනේ කොර වෙනවා කියලා කියන්නේ. සුරංගනා ලෝකවල කොච්චර හිර වෙනවද කියනවනම් බොහෝ දුරට යථාර්ථය අමතක වෙනවා පින්නතුනි අපිට. අපි ගොඩනගන සිහින මාලිගාව තුල කොත් පලන්දන්න ගියපුවාම ඉන්නේ මොකද්ද කරන්නේ මොකද්ද කියලා මතක නැහැ. අර මතකද අර දවස්වල තිබ්බා ඉස්කෝලේ පහේ පන්තියේ පොතේ කොහෙදනේ පළවෙනි පාඩමට තිබ්බ අර කරත්ත ගේන්න කලින් මුරුංගා ගහ ගැබ්බේ. හරි දුප්පත් ස්තූපයට වෙලා කල්පනා කර කර ඉන්නකොට මේ විසිට් වීසා යන්න ගෙවල් ලුකස් තියෙනවනේ නැද්ද? සේර විකුල්ලා සල්ලි දෙන්නලු මොකේද? රට යන්න. කන එකද බොන එකද කියලාවත් දන්නේ නැහැ තාම. කොච්චර තරුණයෝ අතරමං වෙලා ඉන්නවද එහෙම ගිහිල්ලා. පිල් ගැට්ට උඩ ඉඳගෙන කල්පනා කරනවා මුරුංග ගහේ මල් දාලා තියෙනවා කොළ වැක්කිරලා තියෙනවා. දැන් කල්පනා කරනවා මල් ආවා පිපුණා කරල් එනවා පළු වෙනවා දැන් හරි කැඩුවා ටවුමට අරගෙන ගියා. මුරුංග විකුණලා කරත්තයක් ගේන්න. මනුස්සයාට කල්පනා වුණා දැන් මුරුංග මිටි බැඳලා විකුණලා කරත්තය අරන් එනකොට ගන්න බෑ කරත්තය ඇයි? මිදුල මැද්දේ මුරුංග ගහ. කපලා දැම්ම අනිත් පැත්තට. මලුත් නැහැ කොලත් නැහැ මුරුංගත් නැහැ ගහත් නැහැ. හරියට පරිස්සම් වෙන්න ඕන පින්නතුනේ. මොකක් හරි දැක්ක ගමන් මේ හැම එකක්ම විඳින්නේ මොනාගෙන්ද? ඇහෙන් දැකලා ඇහෙන් විඳිනවා. කනට මොකක් හරි ඇහුනහම විඳිනවා. මේ ඉන්ද්‍රියන් සියල්ලම පිනවන්නේ ඇති වෙන සිතුවිල්ලත් එක්කනේ. හිත පාලනය කරගන්න ඕන ඇස් දෙකෙන් මොකක් හරි දැක්කහම යම් කිසි ආස්වාදයක් විඳිනවා නම් ඒකේ ප්‍රතිඵලය මොකක්ද කියලා හවහම අවබෝධ කරගන්න ඕනේ. ඒ කියන්නේ මේක කෙරුවොත් මොකද්ද වෙන්නේ කියලා මේක අපි වේලාසන දැනගන්න ඕන පින්නතුනේ. එහෙම දැනගෙන හිතට ඕන විදිහට නටන්න දෙන්න නැතුව තියාගන්න ඕනේ. හිත පාලනය කරගත්ත සැනින් අපිට පුළුවන් අනික් පැත්තට පිනතුනේ ප්‍රධාන වශයෙන් අකුසල් සිද්ධ වෙන්නේ සිත කය වචනය අසංවර වුණාමනේ. කයයි වචනයයි සංවර කරගන්න පුළුවන්. අද ඉඳන් පුරුදු වෙන්න. හිතන දේ ගැන තව පාරක් හිතන්න පුරුදු වෙන්න. මේ යෞවනයේ තුල තියෙන බරපතල ගැටලුවක් තමයි ඔය මේවා ඉතින් ඔය දඩබ්බරකමටත් එක්ක ඇති වෙන දේවල්. ජීවිතේ අපි තියෙනවා පින්නතුනි කොතන හරි හිතුවක්කාර වෙන තැන. මේ නම්මලා තාත්තලා හැම කෙනෙක් මෙහෙමලා ඇති. මොකද්ද හිතුවක්කාරකම කියන්නේ? අර මම කියන දේ හරි කියලා හිතාගෙන කරන එක. වහිනවා ඉතින් මොකද කරන්නේ නේ? කුඩ ඉහළ ගන්න තියෙන ඒවා. එහෙම ලොකු වෙලාවක් වහින්න. පින්නතුනේ මේ තරුණ දරුවෝ යෞවනයන් ඔය පින්නතුනේ දැන්
කුඩ ඉහළ ගත්තාම තමයි හොඳටම කේන්ති යන්නේ. ඇයි වතුරක් කරනවනේ අල්ලපු එකේ. ඔය එහෙම වහින්නේ නැහැ. මේ යෞවනය තුල ඇතිවෙන සිතුවිලි පිළිබඳව ජීවිතේ වැරදිච්ච සමහර අම්මලා තාත්තලා දරුවන්ට කියනවා උගන්වනවා එයාලට වැරදුණු මග ඇරුණු පෙරදුණු තැන් ගැන උපදෙස් දෙනකොට සමහරක් දරුවෝ සමහරක් උදවිය ඒවා තකන්නේ නැති වෙන්න පුළුවන්. ඒකටත් හේතුවක් තියෙනවා. ඕන මිනිස්සෙකුට කලකිරෙන්න නම් පින්නතුනි අත්දැකීමක් තියෙන්න ඕනේ. ඕන මිනිස්සෙකුට අරගේ රහ බල්ලා තියෙන්න බෑ ඒකේ. කලකිරෙන්න අත්දැකීමක් අනිවාර්යෙන් තියෙන්න ඕනේ. අත්දැකීම නැතුව කවදාවත් කලකිරෙන්නේ නැහැ. අත්දැකීමක් නැතුව කලකිරෙන්න පුළුවන් පෙරුම් පුරාගෙන යන උත්තමයන්ට සංසාරේ ජාතිය ජරාව ව්‍යාධිය මරණය කියන ධර්මතාවයන් අවබෝධ කරගත්ත උදවියට බෝධිසත්වයන්ට ජරාව ගැන කලකිරුණේ අත්දැකීමෙන්ද? නැහැ. සතර පෙර නිමිති දැක්කහම කලකිරෙනවනේ. අපි ඔබ දැකලා නැද්ද මේ වෙනකොට? කලකිරලා තියෙනවා. මෙතනත් දැන් ඉතින් මල කඳක් විතරනේ අඩු. ඇයි නැද්ද? ලෙඩු ඉන්නවා, මහල්ලු ඉන්නවා, හාඳුරුලා ඉන්නවා. කලකිරලා තියෙනවද කවදාව? අපූර්වට කියනවනේ එවුන්ගේ කර්ම කියලානේ. ඔය කියන්නේ නැද්ද සමහර වයසට ගිහිල්ලත් ටිකක් හැඩට පිළිවෙලට ඉන්නකොට ඒවා පෙර පිං කියනවනේ. මතක තියාගන්න. අත්දැකීමක් නැතුව ජීවිතේ කලකිරෙන්න නම් අත්විඳීමට පෙර ආස්වාදයේ විඳින්න කලින් ඒකේ ආදීනව දැකලා හොඳට පුරුද්දක් තියෙන්න ඕනේ. ඔහොම කල්පනා කරන්න හිත ටිකක් මෙල්ල වෙලායි තියෙන්න ඕනේ. ඇයි හිත දුවන්නෙම පින්නතුන්නේ දූරංගමං ඒක චරං අසරීරං වාස කොච්චර දුර යනවද? හිතන තැන යනවා. මේ සැනෙන් බැයිද ගෙදර වටේම ගිහිල්ලා යන්න? අපූර්වට පුළුවන්. වෙනතුනේ අපි මැරිලා ඉන්න එකත් හිතා ගන්න බැයිද? මැරිලා ඉන්න පෙට්ටියේ ඉන්නවා, අඬනවා, උස්සනවා, පාන්සු කූල්ට එනවා, දන් දෙනවනේ. මොනවාද හිතන්න බැරි? මේ හිතන පතන සෑම දෙයක්ම ජීවිතේ යථාර්ථයක් කරගන්නකොට 2026 අවුරුද්දේ මතක තියාගන්න මේක කරපුවාම මොකක්ද වෙන්නේ කියන එක 10 පාරක් විතර හිතන්න පුරුදු වෙන්න. අධිෂ්ඨානශීලීව හුරු වෙන්න. සංසාරේ කාලෙකින් ලැබපු මනුෂ්‍ය ආත්ම භාවයේ අර්ථවත්ව ගෙවන්න නම් ඔය පින්නතුන්ට නිකමටවත් හිතිලා නැද්ද ඔය තිරිසන් ලෝකෙක එහෙම උපදී කියලා හිතිලා නැද්ද එහෙම? බල්ලු බලල්ලු වෙලා උපදී. ප්‍රේත ලෝකේ උපදී. පින්නතුනේ මේ සංසාරය ගැන බයක් ඇති වෙන්න ඕන. හේතුව අපි කරන කියන හැම වචනයකටම මේ සංසාරේ විපාක විඳින්න සිද්ධ වෙනවා. ඒවා යහපත් නම් කුසල විපාකත් අපි කරපුවා මේ ආත්ම අයහපත් නම් අකුසල විපාකත් පින්නතුන් නියත වශයෙන්ම භුක්ති විඳින්න දෙපැයි අපියෝ. බුදුහාමුදුරුවෝ උගන්වන්නේ නේ භාසතිවා කරෝතිවා නේ යමක් කියයි නම් හෝ කරයි නම්. ඔය නේ එක්කෝ චක්කංව වහතෝ පදං නැත්තං ඡායාවන පායනේ. අපි කරන කියන යහපත් දේ අනුව සංසාරේ සැප විපාක ළඟා කර දෙනවා. එක්ක ගුණාගේ පිටිපස්සේ එන කරත්ත රෝද දෙක වාගේ වද දෙනවා, දුක් දෙනවා. එහෙම නැත්තම් හේවණල්ලක් වාගේ පිටිපස්සෙන් එනවා. ඔය අපේ විශ්වවිද්‍යාලේ
පුරාවිද්‍යාවේ ශේස්ත්‍ර චාරිකාවකට හොරෝ පතාන පැත්තේ යනකොට පින්නතුනි අර ගල් තලාවක් උඩ හොඳට මතක තියාගන්න කරන කියන ඒවා නම් විඳවන්න වෙනවා. ගල් තලාවක් උඩට අන්තට්ටුවක් උඩට ඇවිල්ලා තියෙනවලු ගල් තලාවක් මැද්දේ. ගිහිල්ලා බලනකොට මොකද්ද තිබිලා තියෙන්නේ? ගෝනෙක් හරි මුවෙක් හරි අර ගල් කුහරයක් ඇතුළට වැටිලා සැකිල්ල අන්තට්ටු උඩට. පින්නතුනි මේ සැකිල්ල උඩට ගත්තට පස්සේ අර ඇටකටු ගාව කකුල් දෙකේ පතුරු ගිහින් තිබ්බලු අර මුවාගේ සපත්තුවට උඩින් තියෙන්නේ. ඇයි මේ ගල් කුහරට වැටෙන්න ඇති හිර වෙන්න ඇති කොච්චර ඔට්ටු වෙන්න ඇද්ද? අවුවට තිබහ එන්න ඇති උඩ පනින්න කකුල් තුවාල වෙන්න ඇති. පින්නතුනි තිබහෙන් බඩගින්නෙන් මැරෙන්න ඇතිනේ. මේවා පින්නතුනි සත්ව ලෝකයේ තුල විතරක්ම නෙමෙයි මනුෂ්‍ය ලෝකේ. ඔය අපේ තාත්තා රෝහල් ගත කරලා ඉන්නකොට මම ටිකක් උදේම යනවා බලන්න කට්ටිය එන්න කලින්. එතන ළඟ හිටිය තාත්තා කෙනෙක්. කවදාවත් අම්මා තාත්තා ගාව අර උපස්ථායක සේවකයෝ නම් තියන්න එපා. මම මේ සේරට මෙහෙම කියනව නෙමෙයි. අනිත් පාර මට විරෝධයක් එයි අපේ රස්සාව නැති කරා කියලා. මගේ සමහර උදේ ගැන ටික අවධානයෙන් හොයලා බලන්න. අර තාත්තා කිව්වා මට යන්න එපා කියලා. කොට අර දුවලා පුතාලා සේරම ආවා විවිධ කෑම බීම පළතුරු කිරිපිටි වර්ග අරගෙන. එන්න විනාඩි 5කට විතර කලින් අර ළඟ හිටපු උපස්ථායකයා සාක්කුවේ තිබිලා ගත්ත පොඩි පවුඩර් බෙලෙක්කයා. පවුඩර් බෝතලය. ඔක අරගෙන අර තාත්තගේ මූණ එහෙම හොඳට ගෑවා. ඒ දැන් ලෙඩු බලන්න වෙලාවනේ. එතකොට දරුවෝ මොකද්ද හිතන්නේ? පවුඩර් ටිකේ ඉඳන් ගාගෙන තියාගෙන ඉන්නේ. හරි අච්චරටම ආදරෙන් බලා ගන්නවා. කැම්බීම ගෙනාව තිබ්බා. කතා බහ මොකුත් නැහැ. කනවද බොනවද කියන ඒවාට හොඳට උත්තර දෙනවා. තාත්තා කියනවා ඒ අපේ වෛර අසනීප කෙනාට කණ්ඩ දෙන්නේ නෑලු. ඇයි? වැසිකිලි කැසිකිලි අර යන්න එපේ. උපස්ථායකයන්ට ඕව ගානක් නැහැනේ. මේ වයසට මේ ඇති කියලා නවත්තනවලු. ඉතින් ඔය අර ස්පිරිතාලේ ටැප් එකේ වතුර දෙනවලු. දරුවෝ සේරම ගේනවා. දැන් දරුවෝ හිතන්නේ මොකද්ද? හොඳට සලකනවා කියලා. මට කල්පනා වුණා අර මුවාර අගාධ කුහරයට වැටිලා තිබහේ බඩගින්නේ මැරෙන්න කොච්චර දුක් විඳාද? එහා සමානව දුකක් මේ තාත්තත් විඳිනවනේ. අපි ගෙවන කර්මය සත්ත්ව ලෝකේ මනුෂ්‍ය ලෝකේ කියලා වෙනස් වෙනවද? එහෙම වෙනස් වෙන්නේ නැහැ. ඒවා පින්නතුනි ගෙවන්න වෙනවා. කර්මය පුච්චන්න බෑ ගෙවන්න මෙපේ. ඒ හින්දා මේවා දැන මේවා දැක දැන් මතක දාලා දැන් මෙහෙම බණ අහන්න මේ අම්මලා තාත්තලා කොච්චර වාග්යවන්තද කොච්චර වාසනාවන්තද? ඇවිදගෙන ඇවිල්ලා දැන් සෑහෙන වෙලාවක් ඉඳගෙන ඉන්න ඇතිනේ ඉස්සරහටම වෙලා. හොඳට ධෛර්යය දෙනවා. සංසාරේ කොච්චර පින් කරලා කියලා ඇතිද හිතෙන්නේ? මොනවාද ආපු ව්‍යසන? යුද්ධයක් තිබ්බ බේරුණානේ නේ. සුනාමියක් ආව බේරුණානේ. කොවිඩ් එක. මහා දල බල තියෙන සල්ලිකාරයෝ මැරුන්නේ නැද්ද? බිලියනපතියෝ මැරුන්නේ නැද්ද? අපේ අම්මලාට තාත්තලාට තිබ්බ අර 10 පාරක් විතර හොදන්න පුළුවන් මාස්ක් එකක් විතරනේ.
වෙන මොනවද තිබ්බේ? විත්තියක්වත් හැදුණා නෑ. හැදෙන්නත් ඇති දන්නේත් නැතුව ඇති. හැදිලත් බේරුණේ නැද්ද? එහෙම නිකමටවත් හිතෙන්නේ නැද්ද අපි හරි පින්වන්තයි කියලාවත් අඩුම තරමේ? පාරේ තොටේ වෙන දේවල් දැක්කහම මිනිස්සු වකුගඩු ඉල්ලගෙන කෑ ගහනවා ජීවත් වෙන්න. කොච්චරනම් මේ වෙනකොටත් මහපාරේ රුපියල් 7ක් අහු කරනවාද අහවල් දවසේ ඔපරේෂන් එකට කියලා. නැද්ද? අපි ඉඳගෙන බණ අහනවා පින්නතුනේ. වැඩි වුණොත් කකුල් දෙකේ පැත්ත මාරු කරයි කැක්කුම වෙනකොට. වෙන මොකද්ද? මේ වෙනකොට ආගමක් දහමක් ජාතියක් ධර්මයක් ගැන නොහිතා සමාජ සේවයක් රස්සාවක් පන්සලක් කුලයක් ගැන නොහිතා කොච්චර මිනිස්සු පණ අදිනවද? උපතේ ඉඳන් ලදරු බාල තරුණ මහලු මේ හැම පරතරයකම කෙනෙක් අපි කියමු බලන්න අපිට තියෙන අඩුපාඩුව මොනවාද අපිට තියෙන ගැටලු? බැරිද හිත පාලනය කරගන්න? පන්සිල් පද පහවත් රකින්න පුරුදු වෙන්න මේ ආත්මය තුල. පංච සීලය රකින්න හා කියලා සමාදන් වෙන්න හරි පුළුවන්. එකම ආත්මය මොකක්ද? ඇයි ඔක කරන්නේ නැත්තේ? බල්ලොන්ට බලල්ලුන්ට මේ කියනවා තේරෙනවද? සත්තුන්ට මේවා තේරෙන්නේ නැහැ නේ පින්නතුනේ. මේවා පව් මේවා පිං මේවා හොඳයි නරකයි කුසල් අකුසල් කියලා තේරුම් ගන්න පුළුවන් එකම ආත්මය මොකක්ද? මනුෂ්‍යාත්ම භාවය. ඒ තුලත් පින්නතුනේ අපි කොච්චර ඉහළින් ඉන්නවද? එනිසා මතක තියාගන්න කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය නිකං නිස්කාරණේ නාස්තිනම් කරගන්න එපා. මොකක් හරි කරනකොට හිතනකොට මේක කුසලයක් මේක අකුසලයක් මේකෙන් කෙනෙකුගේ හිතක් රිදෙනවා මේකෙන් කෙනෙකුට අලාභයක් වෙනවා කෙනෙකුට පාඩුවක් වෙනවා කෙනෙක් අපහසුතාවයටපත් වෙනවා කෙනෙක් ලැජ්ජාවටපත් වෙනවා කෙනෙකුට හානියක් වෙනවා කියලා හිතලා තීන්දු කරන්න පුළුවන් මට්ටමට අපි දැන් ඉන්නවනේ පින්නතුනි. ඒ මදිද? ඕක තමයි වෙන්න ඕන එක. කර්මයක මහදේවා හිත ඒවම කරන එකනේ. හිත ඒවා වැළඳ ගන්න එකනේ. 2026 අවුරුද්දේ පුරුදු වෙන්න. අපේ හිතට එන හැම එකක්ම ෆිල්ටර් කරලා ගන්න. හිතට එන හැම එකක්ම පෙරලා ගන්න පුරුදු වෙන්න. මම මෙහෙම දේශනා කරන්න හේතුව තමයි මිනිස්සු වෙලා උපදින්නෙම පින්නතුනේ අර චතුරාර්ය සත්‍ය අවබෝධ කරගන්න යන ගමනේ පාරමිතා පුරන්නනේ වෙන මොකේද? මේ කවදා හරි නිවන් දකින්න තමයි ඔය ව්‍යායාමය. ඔක හිතිච්ච දවසක් දෙනවද? මෑතක කවදාවත් හිතුණද නිවන් දකින්න ඕන කියලා? මං කියන්නේ මේක අද හෙටම පටන් ගමු. ලේසි පහසු නෑ. පින්නතුනේ හිත ගත සංවර කරන එකේ ඉඳන් පෙරම් පුරන්න බෑ පින්නතුනේ සෑහෙන කාලයක්. මහා ශ්‍රාවකෙක් වෙන්න කොච්චර කාලයක් පෙරම් පුරන්න ඕනද? දැන් පින්නතුනේ කෝටි ගාණක් මහරහතන් වහන්සේලා හිටියට අගතනතුරු පිරිනැම කී දෙනෙකුටද? 80යිනේ. 80 මහා ශ්‍රාවකයන් වහන්සේලා. බුදුහාමුදුරුව පැහැදිලි කරනවා මහා සවෝ කල්ප ලක්ෂයක් පෙරම් පුරති. මහා ශ්‍රාවකයන්න් වහන්සේ නමක් වෙන්න කල්ප ලක්ෂයක් පෙරම් පුරන්න ඕනේ. කල්පයක් කියන්නේ කොච්චරද?
අවුරුදු කෝටි 500. කොහේ හිතන්නද පින්නතුනේ මොලෙත් එක්ක උලුක් වෙනවා පින්නතුනේ කල්ප හදන්න කිව්ව. ඒ වගේ ඒවා කල්ප ලක්ෂයක් නේද දන්නව නේද ඔය? ඔය යොදුන් 100ක් ගැඹුර ඇති පළල ඇති නේ වලක් අවුරුදු 100කට සැරයක් එක බෑටේ ගානේ දාලා මොකද කරන්න ඕනේ? අවුරුදු 100කට සැරයක් එක බෑටයක් දාපුවාම මේක කවදා හරි පිරිච්චාම මේක කල්පයක්. මේ අඬු කෝප්පයක්වත් පිරෙයි හැකිද? අර යොදුන් 100ක් දියා. බෑනේ. මේ සාරා සංකේය කල්ප ලක්ෂයක් පෙරම් පුරනවා බුදු වෙන්න. මහා ශ්‍රාවක තනතුරක් ලබන්න කල්ප ලක්ෂයක් පෙරම් පුරනවා. ඒවා නිකන් නෙමේ පින්නතුනි වචනේ ඉඳන් පරිස්සම් වෙන්න එපේ. කොහොම හරි කරලා මේ හිත හදාගෙන ඇදගෙන බැඳගෙන තිබ්බ තියමුකෝ කියමු. ඔය හිත හදාගන්න අමාරු තව කාරණයක් තියෙනවා පින්නතුනි. අර අපේ තියෙනව නේද? ඒක නම් පොඩි මෝඩකම. අර අපි කැමති දේ තමයි හරි කියලා හිතනවනේ. ගෙවල්ලා තින්නවද එහෙම නැහැ. අයියෝ සමහර තාත්තලා ඉන්නවනේ දාන් කපුට සුදුයි කිව්වොත් සුදුම තමයිනේ. පුදුම පඬිතකමන්නේ තියෙන්නේ. පිළිගන්න කැමති නෑනේ. ඒක වැරදුනත් අර මම කියන එක හරි කියන තැන ඉන්නවනම් වැඩේ ටිකක් අමාරුයි. පින්නතුනේ අර ටිකක් නියතමානී වෙන්නනේ. ගාරෝච නිවාතෝච බුදුහාමුදුරු උගන්වන්නේ. අනේකට ගරු කරන්න පුරුදු වෙන්න ඕනේ. නිහතමානීකම තියෙන්න ඕනේ. මේවා තියෙනකොට තමයි අර හිතට ඕන විදිහට එහෙම යන්නේ නැත්තේ ටිකක් පාලනය වෙනවා. හිතේ සීල සම්පන්න භාවය ඇති වෙනවා. හිත පාලනයෙන් ගිලිහුණාම ඒ යන දුර කොච්චරද කියනවා නම් ඔය හිත අපේ පාලනයෙන් මිදෙන්නෙම පින්නතුනේ පිටස්තරය ඉස්සරහද අපේ කට්ටිය ඉස්සරහද? පිටස්තරය ඉස්සරහ ටිකක් මේක කන්ට්‍රෝල් නැද්ද? ඔය ඉන්නේ අපුරුට. අපේ බොහෝ අකුසල මූල ධර්මයන් නැති වෙන්නේ හටගන්නේ ප්‍රසාරණය වෙන්නේ. ඔය මේ ගෙවල් වල කට්ටියට කේන්ති තියනවද නැහැ? ඔය ඉන්නෝනේ සමහරව ඇහැරවන්නත් බයයිනේ අයියේ. ඇහැරවන්න එපාලු කේන්ති තියනවලු. මා එන ගොංකම් ඕවනම් හොඳේ. සමහරුන්ට ඉන්න ඔය ගොඩක් දරුවන්ට එහෙම අවවාද දෙන්න බෑනේ. නිකන් අපි අද නිකන් මං කියනවට කරලා බලන්න. දැන් කොහොමද ගෙදර 6:30 මාරේදී ගෙදර ගියා කිනේ. ගෙදර ගිහිල්ලා ඔය අවසානයේ ගහමරා ගන්න යන්නේ මේව කරලා. ඔය දරුවෙකුට මේ පැත්තේ වල දරුවෝ ෆෝන් තියනවද නැහැ? ඔය වීඩියෝ ගේම් ගහනවා එක එකව කරනවන්නේ කාගාවද නැත්තේ? ළමයෙකුට කියන්නකො ගෙදර ඉන්න මම නිකන් මේ කියනවට කරන්නකො බලන්න. පුතේ දැන් ෆෝන් එක දීලා හෙට උදේ 10ට ආපහු ඉල්ල ගන්න කියන්නකො. මොකද වෙන්නේ? නිකන් වෙන්නේ මොකද්ද කියලා බලාගන්න වෙන දේ හිතා ගන්න බැරි වෙයි හොඳේ. මේ මොකද්ද දෙන්නේ? වෙනදනේ මේ බොහෝ ඉස්කෝලෙන් ෆෝන් එක අහුනොත් මොකද වෙන්නේ? රට පහක බොරු ගොඩවල් කියනවනේ එකමාරට ඇවිල්ලා කොහොම හරි අරන් යන්න. මේ කැඩිලා හදන්න අරන් ආවේනේ. මේ අම්මා ක්ලිනික් ආවා කෝල් එකක් ගන්න කිව්වා ඒකයි. අද ගෙදර කවුරුත් නැහැ පුංචිලා ගෙදර යන්නේ ඒකයි ෆෝන් එක අරගෙන ආවේ. මං ඉතින් පරිවෙනාධිපතිනේ. ළමයි සේරම ඇවිල්ලා මටනේ කියන්නේ. අහුණාම. ගෙදරට කෝල් කරපුවාම හාමුදුරුවනේ අපටත් කරගන්න බැරුව හිටියේ දෙන්න එපාවක තියාගන්න කියනවා. ගෙදරින් ෆෝන් එක ගත්තොත් අර අපි ඉස්සරහ තියෙන නම්මෙසිලි භාවයේ තියනවද?
කන්නෙත් නැහැ, බොන්නෙත් නැහැ, එළියට එන්නෙත් නැහැ. කාමරෙටලා දොර වහගෙන ඉන්නවා. අවසානයේ දෙමව්පියෝ මැරෙයි කියන බයට ෆෝන් එක දෙනවා. මේ අපේ තියෙන හැඟීම් ප්‍රසාරණය වෙන්නෙම පින්නතුනි මෙහෙම තිබ්බට විනාඩි 45ක් ඉවරයි හොඳේ. ඔය වෙලාව යනවා හොගාලා. අපේ හැඟීම් ප්‍රසාරණය වෙන්නේ අපේ සමීපතමයන් ඉස්සරහ පින්නතුනි. ඒකයි පාඩුව, වෙන මොකවත් නෙමෙයි. ගෙදර ඉන්නකොට සමහර විට එකපාරක් කියලා ඇහුනේ නැත්තම් සරටනේ කතා කරන්නේ නේ. ඇහුන්නේ නැද්ද කියලා. කඩේ ගිහින් මුදලාලිගෙන් බඩු අරගෙන කී පාරක් කියනවද අරක දෙන්න කියලා. කේන්ති යනවද නැන්නේ? මතක තියාගන්න. මේ හිත කුලප්පු වෙන්නේ නෑ පිටස්තරය ඉස්සරහ. හිත හරි හීලයි. මේ හිතේ නොසන්සුන් භාවයේ ප්‍රතිඵලය තමයි අපේ පාලනයෙන් ගිලුහුණාම අකුසල මුල් වලට ඉස්මතු වෙන්න ඉඩ වැඩි.